හැම දිනාටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. බොහොම සමීප හොඳම යාළුවෝ දෙන්නෙක් දවසක් කාන්තාරයක් මැදින් ගමනක් යනවා. මේ ගමන යන අතරමඟදී මේ දෙන්න අතරේ පුංචි විරසකයක් ඇති වුණා. බහිම්බස් වුණා. එක යාළුවෙක් තරහ ගිහිල්ලා අනිත් යාළුවාගේ කනට බොහොම වැරෙන් පහරක් එල්ල කරා. ගුටි කාපු යාළුවා බොහොම ඉවසිල්ලෙන් යුතුව අර කාන්තාරේ වැල්ලේ ලියනවා මගේ හොඳම යාළුවා මට කනේ පාරක් ගැහුවා කියලා. ටිකක් වෙලා යනකොට මේ දෙන්න ආපහු මිත්‍ර වුණා. දැන් ගමන යනවා. කාන්තාරේදී මේගොල්ලන්ට හම්බුණා ക്ഷേම භූමියක්. මේ ക്ഷേම භූමියට ගිහිල්ලා මේ දෙන්න මේකේ තිබුණා එක ජලාශයක්. මේ ජලාශයට බැහැලා නාන්න පටන් ගත්තා. අර ගුටි කාපු යාළුවා අර ජලාශයේ ගිලුණා. අනිත් යාළුවා මොකද කළේ? එයා තමන්ගේ යාළුවාව ගොඩට ඇදලා ගත්තා. ඉතින් ටික වෙලාවක් ඉඳලා තමන්ගේ ගමන් මල්ලෙන් බෑග් එකෙන් ගල් කට්ටක් සහ මිටියක් එළියට ගත්ත අර වතුරේ ගිලිච්ච යාළුවා එයාම තමයි ගුටි කෑවෙත්. ඒ යාළුවා කළු ගලක කොටනවා මගේ හොඳම යාළුවා මගේ ජීවිතය බේරා ගත්තා කියලා. අනිත් යාළුවාට මේක හරි ප්‍රශ්නයක්. මං ඔබට ගහපු වෙලාවේ ඔබ වැල්ලේ ලිව්වා මගේ හොඳම යාළුවා මට කනේ පාරක් ගැහුවා කියලා. මම ඔබගේ ජීවිතේ බේරගත්තට පස්සේ ඔබ මේ කළු ගලේ ලියනවා මගේ හොඳම යාළුවා මගේ ජීවිතය බේරාගත්තා කියලා. ඇයි එහෙම කරන්න කියලා ඇහුවා. ඊට පස්සේ අර ගුටි කාපු යාළුවා වතුරේ ගිලිච්ච යාළුවා එයා උත්තර දෙනවා. දැනටමත් මං අර වැල්ලේ ලියපු අකුරු ටික කාලේ නැමැති හුලඟෙන් වැහිලා ගිහිල්ලා ඇති. හැබැයි මේ ගලේ කොටන අකුරු ටික කාලේ නැමැති හුලඟින් ඊටාම ඉක්මනින් මැකිලා යන්නේ නැහැ කියලා. යම් කිසි කෙනෙක් අපිට අපකාරයක් නරකක් අවඩක් කළොත් එහෙම අපිට ඒක වැල්ලේ ලියපු අකුරක් වගේ කාලයගේ ඇවෑමෙන් ඉක්මනින් මැකී යන වැල්ලේ ලියපු අකුරක් බවට පත් කරන්න පුළුවන් නම් කවුරු හරි අපිට උපකාරයක් කළොත් උදව්වක් කළොත් එහෙම ඒ උදව්ව උපකාරය ගලක කටපු අකුරක් වගේ මතක තියාගන්න පුළුවන් නම් මම හිතනවා ඔහු සාර්ථක පුද්ගලයෙක් කියලා. මේ වගේ අරුත්බර කතාවකින් නැවතත් හමු වෙමු.